Yo, welcome back guys. ඉතින් අදත් වීඩියෝ එකක් අරන් අපේ ස්ටේජ් ක්ලිප් YouTube channel එකේ සාධන පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මෙන්න මේ ස්මාර්ට් වොච් එක ගැන අන්බොක්ස් වීඩියෝ එකක් යන්නේ. ඉතින් වැඩි කතාවක් නැති ඉක්මනට ගිහින් බලමු වීඩියෝ එක යන්න කලින් ඔයාලා you know what to do. Subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. bell icon එක ඔබන්න අමතක කරන්න එපා. නැත්නම් notification එක එන්නේ නැහැ මචං. ඒකට වීඩියෝ එක දාලා පස්සේ තමයි notification එක එන්නේ. ඒක නිසා ඔයාලට අර bell එක ඔබන්න වෙනවා. මේ bell එකේ තියෙන විහිළුවට නෙමෙයි මචං. මෙතන මේ YouTube කරනුන් කට කැඩෙනකන් bell එක ඔබන්න කියන විහිළුවට නෙමෙයි මචං. තේරුණාද? වීඩියෝ එක දාපු ගාම බලන්න පුළුවන් වෙන්නේ අර මේක වේපුවොත් තමයි. අර quick reflexes කියන සෙට් එක තමයි ඒක ඔබන්න. නැත්නම් අනිත් සෙට් එක නිකන් අවුලක් නැහැ. ඒ වීඩියෝ බලුවා පිළිලා ගත්ත ගියා. That's what I'm talking about. Y'all for real now? Just please subscribe. That goes for everybody. ඉතින් guys මේ තියෙන්නේ මගේ පාසල් එක. ඉතින් මේකේ මෙතන තියෙනවා මේ විදිහට මගේ නම තියෙනවා මගේ ප්‍රොෆයිල් එක තියෙනවා. ඉතින් මෙතන තියෙන මොකද බ්‍රෑන්ඩ් එක කියලා. ඉතින් මේක වොච් එකක් දැනගත්තම මේක මට අන්බොක්ස් කරන්න ඉවසි කරන්න. ඉතින් මේ අන්බොක්ස් කරන්න කලින් يعني විනාඩි 10කට කලින් තමයි මේක ආවේ. ඉතින් මම මේක ඉක්මනට අන්බොක්ස් කරගන්නවා. හරි ඉතින් මේව තමයි අපිට මේක තියෙන්නේ. ඉඩිෆෝන් දෙකක් මැදට දාලා තමයි තියෙන්නේ. තව මොකුත් තාමත් නෑ මේකේ. චරයි තියෙන්නේ. ඉතින් මේ වැගින් එකේ පොඩ්ඩක් පොඩියලා තියෙනවා. මං හිතන්නේ මේ ලංකාවේ ටිවෙන්න ඕන එක පොඩ් ඩැමේජ් වෙලා නෑ. ඉතින් ඩැමේජ් එක පේන්න තියෙන්නේ හાર્ඩ් බෝඩ් එක විතරයි. ඉතින් මේකත් අන්බොක්ස් කරලා බලමු. ඉතින් මේ බෝඩ් එකේ මේ අන්බොක්ස් එකේ බොක්ස් එකේ තියෙනවා මේක වර්ගයේ ඇම්පියර් ගන්න පාට වර්ග. ඉතින් ගොඩක් දේවල් තියෙනවා මේකේ ග්‍රෑම් ගන්න බර වර්ගයේ. ඒ වගේම මේකේ තියෙන අංග ටික එහෙම නැත්නම් මේකේ තියෙන කොටස් ටික ඒ ටික වෙනම තියෙනවා මේකේ. ඉතින් මට මේකේ එන්න දැන්ට මාස දෙකක් විතර කිට්ටු වෙන්න ආවා. ඉතින් මොකද මේක ලංකාවේ කස්ටම් එකට ගොඩක් ඇවිල්ලා ගොඩක් කල් ඇවිල්ලා. ඉතින් ලංකාවේ තේ ප්‍රශ්නත් එක්ක මේක එන්න තියෙන පරක්කුව තමයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ අයිටම් මෙන්න තියෙන පරක්කුව ඉතින් ලංකාවේ කස්ටම් එකකින් එළියට ඇවිල්ලා ලංකාවේ තේ ප්‍රශ්නේ හින්දා තමයි මෙන්න මේ පරක්කුව වෙන්නේ. හරි ඉතින් මේ තියෙන්නේ මගේ ස්මාර්ට් වොච් එක. ඉතින් මට මේක ඔන් කරනකොට හිතන්න. ඉතින් මෙතන තියෙන මෙනු එක. ඉතින් බලමු මේක මොකක්ද දෙන්නේ කියලා. මෙතන තියෙනවා ඒකේ මව් භාෂාවෙන් තියෙනවා. ඒ වගේම ඉංග්‍රීසි වෙනින් තියෙනවා. ඉතින් ඉංග්‍රීසි ටික පොඩ්ඩක් කන්වර්ට් කරලා හරි ඉතින් මේකේ තියෙනවා මේක ෆෝන් එක කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා ඒ විස්තර ටික ඔක්කොම තියෙනවා මේකේ. හරි ඉතින් මම මේක මේ විදිහට කැඩි එකෙන් කරගන්නවා. ඉතින් සමහරක් අයගේ මේ වොච් එක අතර ගත්ත ගමන් ඔන් වෙන්න පුළුවන්. ඉතින් මගේ වොච් එකෙන් ඔන් වෙන්නේ නැහැ. මොකද මේක බැටරි බහැලා තියෙන්නේ. ඉතින් බැලුමට මේක සීරීම මොකක්වත් නැහැ. මම ඒකයි මේ බලන්නේ. හැමදාම සීරීමක්වත් නැහැ. ඉතින් ඔයාලා මෙතන පින් දෙකක් තියෙනවා. ඉතින් පින් දෙක තමයි charger port එක. charger port එක කියන්නේ ෆෝන් එකේ USB පින් එක තියෙන්නේ. charge කරන පින් එක තමයි ඔක ගහන්න තියෙන්නේ. ඉතින් ගහ බලමු මේ කොහොම වැඩ කරන්නේ කියලා. ඉතින් දැම්ම හරි ඔන්න එනවා. ඉතින් Fitpro කියන ආයතන එකක් තමයි. ඉතින් මේක මං හිතන විදිහට ස්කෑම් එකක්. يعني හයි කොපි එකක් වෙන්න ඕනි. ඉතින් මෙච්චර අඩුවට මේ ගානට දෙන්නේ. 2 hours later. ඉතින් මම පැය දෙකකට පස්සේ charge කරලා බලනවා මේක. charge කරලා පස්සේ මේක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම තියෙනවා අපේ ඔය තියෙන පුළුවන් ගාන hard BPM එක තියෙනවා. ඒ වගේම ස්පෝර්ට්ස් කරද්දී ඉතින් මේකට වෙනම ඇප් එකක් තියෙනවා Fitpro කියලා Play Store එකේ ගන්න. ඉතින් මේක වෙලාව වෙනස් කරන්න වෙනවා. ආර තියෙන්නේ ෆෝන් එක Bluetooth කනෙක්ට් කරාට පස්සේ මේක ඔටෝම වගේ වෙලාව වෙනස් කරගන්නවා. ඉතින් මේ වීඩියෝ එකකින් ඔයාලට මේ වොච් එක ගැන කිව්වා. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි තවත් අන්බොක්ස් එකක් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් අපේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිත් වගේ යාළුවෙක් බලන්න ෂෙයා කරලා ලයික් බටන් එක ක්ලික් කරන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ goodbye.